බොහෝ දෙමව්පියන්ට තියෙන ප්‍රශ්නයක් තමයි තමන්ගේ දරුවන්ට පාඩම් වැඩ කරන්න කොහොමද උනන්දු කරවන්නේ කියන එක. ඉතින් අපේ දරුවන් පාඩමට කැමතිම නෑ තමයි. ඇයි දරුවන් පාඩමට කැමති නැත්තේ? අපි මුලින්ම හිතන්න ඕනේ ඒක. දරුවෙක් අවුරුදු 8ක් 9ක් 10ක් 11ක් 14 15 දක්වා වගේ වෙනකන් දරුවාට අධ්‍යාපනයේ තියෙන වටිනාකම හෝ ඒන් ලැබෙන ප්‍රතිලාභය පිළිබඳව මහා ලොකුවට වැටෙන්නේ නැහැ. හේතුව තමයි ඔවුන් ස්වභාවික ලෝකයෙන් ඈත් වී අවුරුදු 10ක් 15ක් පමණ තමයි ගෙවලා තියෙන්නේ. එතකොට ඉන් අනතුරුව තමයි ඔවුන් අපේ තියෙන අධ්‍යාපන සමාජය, ඔවුන් අපේ තියෙන මේ සංස්කෘතික සමාජය, අපේ වටපිටාව පිළිබඳව දැනගන්නට නැත්නම් තේරුම් ගන්නට හැකියාවක් ලැබෙන්නේ. ඉතින් අර පුංචි දරුවන්ට පාඩම් වැඩ එපා කියලා අපිට අතාරින්නට බෑනේ. අපි මේ අධ්‍යාපන රටාවත් එක්ක යන්නට ඕනේ. අන්න එතකොට අපි කල්පනා කරන්න ඕන දෙයක් තමයි අපේ දරුවන්ට තියෙන ප්‍රශ්න මොනවද? දෙමව්පියෝ ඔබට ලොකු චෝදනා පත්‍රයක් තියෙනවා. දරුවන්ට පාඩම් කරන්න කැමතිම නැහැ. පාඩම් කරන්න කතා කරත් ඔවුන්ට කේන්ති යනවා. ඒ විතරක් නෙමෙයි පාඩම් කරන්න ඇවිල්ලා ඉඳගත්තොත් විනාඩියක්වත් එක විදිහට ඉන්නට බෑ. ඒ වගේම මේ පාඩම් කරන ඉතාම පහසු ප්‍රශ්න විභාගෙට ගියාම වරද්දනවා. මේ වගේ දේවල් ගොඩක් තියෙනවා. අපි කල්පනා කරන්නට ඕනේ මේ ඔක්කොටම කලින් අපේ දරුවාට පාඩම් වැඩ කරන්නට ඉතාම සුවදායි, එමෙතන නම්‍යශීලී, එහෙමත් නැත්නම් ඉතාම සතුටින් මේ කරන්නට අපිට අවකාශයක් ලබා දෙන්න පුළුවන්ද කියලා. සතුටින් පාඩම් කරනවා නම් දරුවන් ඉතාම හොඳින් මතක තියාගනි. එතකොට බොහෝ අය හිතනවා බලපෑමක් කරලා, පීඩනයක් කරලා, එහෙම නැත්නම් දඬුවමක් දීලා මේ කටයුතු කරගන්න. මෙය එහෙම කරගන්න පුළුවන් දෙයක් නෙමෙයි. දරුවාට මේ අධ්‍යාපන ලෝකයේ පිළිබඳ, පාඩම් වැඩ පිළිබඳව, නැත්නම් මතක තබා ගැනීම පිළිබඳව තවදුරටත් අපිට එවැනි බලපෑම් කරලා දරුවන්ට ඒ නතු කරලා දෙන්නට බෑ. එහෙමනම් එය નિરાයාසයෙන් කරන ක්‍රමයක්වත් නැහැ. අපි ඒක ආයාසයෙන් කරන්නට ඕනේ තමයි. හැබැයි ආයාසයෙන් කරන්නේ කොහොමද? අපිට පුළුවන් මේ වෙලාවේ මනෝවිද්‍යානුකූල උපාය මාර්ගවල සහාය පතන්නට. ඒ නිසා දරුවෙක්ට පාඩම් කරන්න තියෙන හොඳම ක්‍රමය කොහොමද කියලා අපිට පොදු සාධක ඉදිරිපත් කරන්නට බෑ. ඒකට හේතුවක් වෙන්නේ දරුවෙක්ගේ නැත්නම් ඕනම කෙනෙක්ගේ මනස තවත් මනසකට වඩා ගොඩක් වෙනස්. මොළය තවත් කෙනෙකුට වඩා ගොඩක් වෙනස්. එය අනන්‍ය සාධකයක් වෙනවා. ඒ නිසා විශේෂයෙන්ම අනන්‍යතාවයක් තියෙන ඒ වගේම තනියෙන්ම ඉෂ්ට කරගත යුතු පාඩම් වැඩ නැත්නම් විභාග කටයුතු සඳහා ඔවුන්ට අනන්‍ය ක්‍රමයක් අපි හොයාගන්නට ඕනේ. අන්න එහෙම කරන්නට ඔබට මේ ලෝකයේ ක්‍රම බොහෝ ගණනාවක් තියෙනවා. එයින් එකක් තමයි මනෝවිද්‍යා උපදේශනය. මනෝවිද්‍යා උපදේශනය මගින් ඔබට පුළුවන් තමන්ගේ දරුවාගේ මානසික තත්ත්වය, තමන්ගේ දරුවාගේ රුචි රුචිකම් මේ වගේ දේවල් දැනගෙන දරුවාට නිසි ක්‍රමවේදය, දරුවාට ගැලපෙන ක්‍රමවේදය හොයලා දෙන්න. ඒ වගේම දැන් ලෝකේ ඉතාම ප්‍රචලිත වෙලා තියෙන මොළය පිළිබඳ මනෝවිද්‍යාත්මක වාර්තාව සහ බහුවිධ ඥාන පරීක්ෂණයත් විද්‍යාත්මකව ඉතාමත්ම පැහැදිලි ලෙස අපිට කරුණු එළිදරව් කරනවා. ඒ වගේම දරුවාගේ ප්‍රශ්න අපිටනේ තේරෙන්නේ. දරුවා ගැන මං යන වෙන කවුද දන්නේ කියලා ඔබට හිතනවා නම් සමහරවිට ඔබට ඒ විද්‍යාත්මක ඥානය නැත්නම් මනෝවිද්‍යාත්මක ඥානයේ අවබෝධය ඒ අත්දැකීම් නැත්නම් දරුවා නිසිලස අවබෝධ කරගන්නට බැරුව සමහරවිට දරුවා හිතපු තැනටත් වඩා අන්ත තත්ත්වයකට යන්නට පුළුවන්. එතකොට පාඩම් කරන්න අවශ්‍ය මනස දරුවා සතු කරගන්නේ කොහොමද? අන්න ඒ දේවල් පිළිබඳව අපි කැමති අපගේ Success TV Sri Lanka අපේ නාලිකාවෙන් ඔබට කරුණු කියලා දෙන්න. ඉතින් මින් අනතුරුව අපි සතියකට වැඩසටහන් දෙකක් මගින් ඔබට මේ දැනුවත් කිරීම කරනවා. අන්න ඒ නිසා අපිත් සමග එකතු වෙන්න මේ වැඩසටහන් මාලාව ඔබේ දරුවාට පාඩම කියලා දෙන්න. පාඩම හරියට මතක තියාගන්න. ඒ වගේම විභාගයට ගිහිල්ලා ඉතා හොඳින් ජයග්‍රහණය කරගන්න හොඳ අත්දැකීමක් සපයාවි.